ආයුබෝවන් සුබ දවසක්. ඩිලිජන්ට් හෝම් සමග ඇතුළේ ඉන්න ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. රසම රස යෝගට් පුඩින් එකක් තමයි අද මම හදන්නේ. පැය එකමාරක් විතර ඇතුළත හදලා රස විඳින්නත් ඔයාලට පුළුවන්. ඉතින් ඒ වගේම තමයි අමුද්‍රව්‍ය 4ක් විතරයි මේ සඳහා ඕන වෙන්නේ. මේ පුඩින් එක හදන්න රයිස් කුකර් එක හරි වෙන යම් භාජනයක් හරි වතුර දාලා රත් වෙන්න තියලාම අපි මේ වැඩේ පටන් ගමු. මුලින්ම පෑන් එකක් හරි සස්පානක් හරි අරගෙන සීනි මේසෙ හැඳි දෙකක් දාලා මේ විදිහට තුනී කරලා ඒක වැහෙන ගානට යන්තමින් වතුර මේසෙ හැඳි දෙකක් හෝ ඊට අඩු ප්‍රමාණයක් දාලා මේ සීනි ටික හොඳට දිය වෙනකන් මද ගින්නේ ටිකක් හැඳි ගාලා කැරමල් කරගන්න ඕනේ. ඊට පස්සේ භාජනයේ හිමීට කලත්තමින් මේ කැරමල් එක අපි හදාගන්න ඕන. එක දිගට නූලක් වගේ වැක්කිරෙන පදමට එනකන් තමයි අපි මේ කැරමල් එක හදාගන්න ඕන. හදාගත්ත මේ කැරමල් එක ඔයා පුඩින් එක හදන්න බලාපොරොත්තු වෙන භාජනයට මේ විදිහට දාලා හොඳට වටේට ගා ගන්න ඕනේ. ඊට පස්සේ පැත්තකින් නිමෙන්න තියාගන්න ඕනේ. ඔයාට අවශ්‍ය නම් ඔයා කැමති නම් ඒකට මුද්දරක් පලන් ටිකක් එකතු කරගන්නත් පුළුවන්. ඊළඟට අපිට ඕන වෙනවා ලොකු ප්‍රමාණයෙන් නම් බිත්තර එකක්, පොඩි ප්‍රමාණයෙන් නම් දෙකක්, යෝගට් එකක්, යෝගට් කප් එකෙන් භාගයක ප්‍රමාණයට උකුකල ටින් කිරි, ඒ කියන්නේ මිල්ක් මේඩ්, අවශ්‍ය නම් වැනිලා ස්වල්පයක්. ඊළඟට පහසු භාජනයක් අරගෙන බිත්තරේ කඩලා ඒකට දාලා තරමක් දුරට ගසා ගන්න. මේ සඳහා ඔයාට හැන්දක් ගෑරුප්පුවක් හෝ විස්ක් එකක් භාවිතා කරන්න පුළුවන්. ඊළඟට යෝගට් එක පොඩි කරලා දාලා හොඳට මිශ්‍ර කරගන්න. මේ හදන පුඩින් එක සාමාන්‍යයෙන් ඩෙසර්ට් කප් 4කට පමණ ප්‍රමාණවත් වෙනවා. මේ යෝගට් පුඩින් එකම බිත්තර නැතුව කොහොමද හදාගන්නේ කියලා මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වීඩියෝ එක ඔයා තාම දැක්කේ නැත්නම් පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකෙන් හරි මේ වීඩියෝ එක අවසානයෙන් හරි ඒක බලා ගන්න පුළුවන්. ඊළඟට උකුකලටින් කිරි යෝගට් කප් භාගයක ප්‍රමාණයට මැනගෙන කලින් මිශ්‍රණයටම එකතු කරලා හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. වැලිලා තේ හැඳි භාගයක් හෝ ඊට අඩුවෙන් දාලා මිශ්‍ර කරගන්න. හොඳින් මිශ්‍ර කරගත් පසු පෙරා ගැනීමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉන්පසු කලින් කැරමල් දාලා අපි නිමෙන්න තියාගත්ත භාජනයට මේ මිශ්‍රණය දාගන්න ඕන. ඊට පස්සේ ඇලුමිනියම් ෆොයිල් එකකින් හොඳට වහලා ස්ටීම් කරගන්න ඕන. ඇතුළට ජල වාෂ්ප ඇතුල් නොවන විදිහට මේ ඇලුමිනියම් ෆොයිල් එක හොඳට සකස් කරගන්න ඕන. වතුර රත් වෙන භාජනයට මේ විදිහට කූලින් ට්‍රේ එකක් තියලා ඒ මත පුඩින් එක තියලා සම්පූර්ණ භාජනයේ පියනත් හොඳින් වහලා සාමාන්‍ය විනාඩි 15ක් 20ක් වගේ කාලයකදී ඔයාට මේ පුඩින් එක හොඳට ස්ටීම් කරගන්න පුළුවන්. ස්ටීම් වෙන කාලය අතරතුර සාමාන්‍ය ප්‍රමාණයේ ගින්දරක් තියාගන්න. විනාඩි 20කට පස්සේ ඔයාට පුළුවන් ටූත් පික් එකක් ගහලා බලලා පුඩින් එක හොඳට ස්ටීම් වෙලාද කියලා බලාගන්න. ඊට පස්සේ කාමර උෂ්ණත්වයේ පැය භාගයක් වගේ නිමෙන්න තියලා ශීතකරණයට දාලා සිසිල් කරගන්න. ශීතකරණයේ සිසිල් නොකර ස්ටීම් එකකින් ඉවතට ගත් ගමන්ම මේ පුඩින් එක අනිත් පැත්ත හරවන්න එපා. එහෙම වුණොත් කැරමල් එක පුඩින් එකට එකතු නොවෙන්නත් පුළුවන්. ඒ වගේම පුඩින් එක කැඩිලා යන්නත් පුළුවන්. ඉතින් ඒ නිසා මේ පුඩින් එක සිසිල් වෙනකම්ම අඩුම තරමේ පැය භාගයක්වත් ශීතකරණ එක තියාගන්න. ඉතින් ඔයත් විවේක වේලාවකදී මේ වගේ රසවත් පුඩින් එකක් හදලා ඒ රස මටත් කියන්න පහලින් කමෙන්ට් කරලා. ඔයා මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න වගේම යාළුවන්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ රසවත් අලුත් වීඩියෝ එකක් දාපු ගමන් බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් තවත් අලුත් රසවත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ගිහින් එන්නම් සුබ දවසක්.